ශුද්ධවර මාක් 6 නාසරෙතීදී ජේසුස් වහන්සේ ප්‍රතික්ෂේප කරනු ලැබීම. උන්වහන්සේ එතනින් නික්ම සිය රටට පැමිණි සේක. ශ්‍රාවකයෝද උන්වහන්සේ පිරිවරා ගියහ. එය සබත් දින වූයෙන් උන්වහන්සේ ධර්මශාලාවෙහි උගන්වන්න පටන් ගත්සේක. උන්වහන්සේට සවන් දුන් සමූහයා විස්මිතව මොහුට මේ දේවල් පහළ වූයේ කොහෙන්ද? මොහුට දී තිබෙන මේ ප්‍රඥාව කෙමෙක්ද? මොහු අතින් කරනු ලබන හාස්කම් කවරේද? මොහු වඩුවා නොවේද? මරියාගේ පුතා නොවේද? ජාකොබ්, ජෝසප්, ජූදස් හා සීමෝන් යන අයගේ සහෝදරයා නොවේද? මොහුගේ සහෝදරයනුත් අප අතර සිටිනවා නොවේද? කියා ඔහු උන්වහන්සේ ප්‍රතික්ෂේප කළහ. ජේසුස් වහන්සේ කතා කරමින් දිවැසිවරයෙකුට ගරු බෝමන් නැත්තේ සිය ගමේදීත් නෑදෑයන් අතරදීත් තම ගෙදරදීත් පමණකැයි වදාළසේක. එහිදී රෝගීන් ස්වල්ප දෙනෙකු පිට අත් තබා සුව කිරීම හැර අන් කිසි හාස්කමක් කරන්න උන්වහන්සේට නොහැකි විය. ඔවුන්ගේ විශ්වාසය ගැන උන්වහන්සේ මවිත වූසේක. ධර්මදූත සේවාව. උන්වහන්සේ අනුශාසනා කරමින් අවට ගම්වල සැරිසැරූසේක. එකල උන්වහන්සේ 12 දෙනා තමන් වෙත කැඳවා ඔවුන් 2 දෙනා බැගින් පිටත් කර යැවූසේක. අශුද්ධාත්මයන් කෙරෙහි ඔවුන්ට බලයද දුන්සේක. ගමනට සැරියටියක් හැර රොටිවත් මල්ලක්වත් පසුම්බිවල මුදල්වත් යන කිසිවක් නොගෙන වහන් පයලා කමිස 2ක් නොගෙන යන ලෙස ඔවුන්ට අණකලසේක. තවද උන්වහන්සේ ඔවුන්ට කතා කොට ඔබ යම්කිසි නිවසකට පිවිසි කල එතනින් පිටවී යනතෙක් එහිම නවතින්න. යම් තැනකදී ඔවුන් ඔබ පිළිගන්නේවත් ඔබේ වචන අසන්නේවත් නැත්නම් එතනින් පිටවී යන කල ඔවුන්ට විරුද්ධව සාක්ෂියක් වන පිණිස ඔබේ පාදවල තිබෙන දූලි ගසා දමන්නයි වදාළසේක. එලෙස ඔහු පිටත්ව ගොස් සෙනග පසුතැවී සිත් හරවා ගත යුතුයයි දේශනා කළහ. තවද ඔහු බොහෝ දුෂ්ටාත්මයන් දුරුකොට බොහෝ රෝගීන්ද තෙලින් ආලේප කොට සුවපත් කළහ. ස්නාවක ජෝහන්ගේ මරණය. එකල ජේසුස් වහන්සේගේ කීර්ති රාවය පතල වී ගිය බැවින් හෙරෝද් රජුට එපවත් සැලවිය. සමහරු ස්නාවක ජෝහන් මලවුන් කෙරෙන් උත්තාන වී ඇත. මේ බල මහිම ඔහු තුළ ක්‍රියා කරන්නේ ඒ නිසායයි කීහ. එහෙත් සමහරු මොහු එලියායයි කීය. අන් සමහරු මොහු පෙර සිටි දිවැසිවරයන් වැනි දිවැසිවරයෙකැයි කීහ. එහෙත් හෙරෝද් ඒ ඇසූ කල මේ මා විසින් හිස ගසා දමන්න ලද ජෝහන්ය මොහු මලවුන්ගෙන් නැගිට සිටියයි කීය. හෙරෝද් සිය සොහොයුරා වන පිලිප්ගේ භාර්යාව වූ
හෙරෝදියස් සරණ පාවාගත් බැවින් ඇය නිසා මිනිසුන් යවා යොහාන් අල්ලා බැඳ හිර අඩස්සි කළේය. ඔබේ සහෝදරයාගේ භාර්යාව තබා ගැනීම ඔබට යුතු නැතැයි යොහාන් හෙරෝද්ට කී බැවින් හෙරෝදියස් ඔහු කෙරේ වෛර බැඳ ඔහු මරවන්නට අදහස් කරගෙන සිටියාය. ඒත් එය කළ නොහැකි විය. මන්ද යොහාන් සත් ගුණවත් දැහැමි මිනිසෙකු බව හෙරෝද් දැන ඔහුට බියව ඔහු ආරක්ෂා කළ හේනි. තවද ඔහුගේ බස් අසා හෙරෝද් බොහෝ වියවල් වුවද සන්තෝෂයෙන් ඔහුට කන් දුන්නේය. සුදුසු අවස්ථාවක් පැමිණියෙන් හෙරෝද් සිය ජන්මෝත්සව දින තමාගේ උසස් නිලධාරීන්ටද ප්‍රධාන ස්නාධිපතීන්ටද ගලිලේ ප්‍රභූවරයන්ටද මංගල භෝජනයක් පිළියෙල කළේය. එවිට හෙරෝදියස්ගේ දුව එහි පිවිස රඟපා හෙරෝද්ගේ සහ ඔහු සමග භෝජන සංග්‍රහයට පැමිණ සිටි අමුත්තන්ගේ නෙත් සිත් පිනවුවාය. එකල රජතුමා තරුණියට කතා කොට ඔබ කැමති ඕනෑම දෙයක් මාගෙන් ඉල්ලන්න, එය ඔබට දෙමි කීය. තවද ඉල්ලන ඕනෑම දෙයක් මාගේ රාජ්‍යයෙන් අඩක් වුවත් ඔබට දෙමි. ඔහු ඇයට දිවුරුම් දුන්නේය. ඈ පිටතට ගොස් මම කුමක් ඉල්ලම්දැයි ඈගේ මවගෙන් ඇසුවාය. ස්නාවක යොහාන්ගේ හිසයයි ඈ කීවාය. එවිට තරුණිය වහම රජු වෙත පැමිණ ඔබ ස්නාවක යොහාන්ගේ හිස තැටිය කළා, දැන් මට දෙනු මැනවයි කීවාය. රජතුමා අතිශයින් ශෝක විය. එහෙත් ඔහුගේ දිවුරුම නිසාද අමුත්තන් නිසාද ඈට දුන් පොරොන්දුව කඩ කරන්න අකමැති විය. එකෙනෙහිම රජතුමා මුර සෙබළකු යවමින් යොහාන්ගේ හිස ගෙනෙන්න අණ කළේය. ඔහුද ගොස් හිරගෙයිදී යොහාන්ගේ හිස ගසා දමා එය තැටිය කළා ගෙනවුත් තරුණියට දුන්නේය. තරුණියද එය මවට දුන්නාය. යොහාන්ගේ ගෝලයෝ ඒ ගැන අසා අවුත් ඔහුගේ මෘතදේහය ගෙන ගොස් යොහාන් ගෙයක තැන්පත් කළහ. 5000කට කෑම. ප්‍රේරිතයෝ ජේසුස් වහන්සේ වෙත රැස්ව තමන් කළ සියල්ලද ඉගැන්වූ සියල්ලද උන්වහන්සේට සැල කළහ. එවිට උන්වහන්සේ කතා කරමින් ඔබ පමණක් වෙන්ව හුදකලා තැනකට අවුත් මද වේලාවක් විවේක ගන්නැයි ඔවුන්ට වදාළසේක. එසේ කීවේ ඔවුන්ට කෑම කන්නවත් අවකාශයක් නැති තරමට යන එන අය බෝ වූ බැවිනි. එවිට ඔහු පමණක් ඔරුවෙන් හුදකලා තැනකට ගියෝය. බොහෝ දෙනෙක් ඔවුන් යනවා දැක ඔහු කවුරුදැයි හැඳින සියලු නුවර වලින් එක් වී ගොඩින් දිව අවුත් ඔවුන්ට පෙර එහි පැමිණිය. උන්වහන්සේ ගොඩට ආ කල මහා පිරිසක් දැක එඬේරෙකු නැති බැටළුවන් වැනි වූ ඔවුන්ට අනුකම්පා කොට ඔවුන්ට බොහෝ දේ උගන්වන්න පටන් ගත්සේක.
දවස ගෙවී යත්ම ශ්‍රාවකයෝ උන්වහන්සේ වෙත අවුත් මෙය පාළු තැනකි. දැන් රෑ බෝ වී ඇත. එබැවින් අවට ගම් නියම් ගම් වලට ගොස් තමන්ට කෑමට යමක් මිලයට ගන්න පිණිස මොවුන් යන්න හැරිය මැනවැයි කීය. ඒත් උන්වහන්සේ උත්තර දෙමින් ඔබම ඔවුන්ට කෑමට යමක් දෙන්නැයි වදාළසේක. එවිට ඔහු පිළිතුරු දෙමින් අප ගොස් රිදී කාසි 200ක රොටි මිලදීගෙන ඔවුන්ට කෑමට දෙන්නදැයි උන්වහන්සේගෙන් ඇසූහ. ඔබ ළඟ රොටි කීයක් තිබේද කියා ගොස් බලන්නැයි උන්වහන්සේ ඔවුන්ට වදාළසේක. ඔවුහු සොයා බලා අවුත් රොටි 5ක් හා මසුන් 2 දෙනෙකැයි කීය. උන්වහන්සේ ඔවුන් සියල්ලන් කාණ්ඩ වශයෙන් නිල් තන බිම පිට හිඳුවන්න ශ්‍රාවකයන්ට අණකළසේක. ඔහු 100 හා 50 බැගින් පේලි වශයෙන් හිඳගත්හ. උන්වහන්සේ රොටි 5ත් මසුන් 2 දෙනාත්ගෙන ස්වර්ගය දෙස බලා ආශිර්වාදය පවසා රොටි කඩා ඔවුන් ඉදිරියේ තබන්න ශ්‍රාවකයන්ට දී මසුන් 2 දෙනාත් ඒ සැමට බෙදා දුන්සේක. සෑම දෙනාම කා තෘප්තියට පැමිණියහ. ඉතිරි රොටි කැබලි වලින්ද මසුන්ගෙන්ද කුඩා 12ක් පිරෙන තරම් රැස් කරගත්ත. රොටි කෑ පුරුෂයෝ 5000ක් වූහ. මූද මත ඇවිදීම. එකෙනෙහිම උන්වහන්සේ සමූහය විසුරුවා හැරියසේක. සිය ශ්‍රාවකයන්ටද ඔරුවට නැගී තමන්ට පෙරටුව බෙත්සයිදාව බලා එගොඩට යන්න අනදුන්සේක. උන්වහන්සේ ඔවුන්ගෙන් වෙන් වූ පසු යාඥා කරනුවස් කන්දට නැගුණුසේක. සවස් වූ කල ඔරුව මූද මැද විය. උන්වහන්සේ තනිව ගොඩ සිටිසේක. සුළඟ ඔවුන්ට විරුද්ධව හැමූ බැවින් ඔවුන් ඔරු පැදීමෙන් වෙහෙසෙනු දුටු උන්වහන්සේ රෑ 4 වැනි යාමය පමණේදී මූද පිට ඇවිදමින්ම ඔවුන් වෙත අවුත් ඔවුන් පසුකර යන්න තැත් කළසේක. ඔහු උන්වහන්සේ මූද පිට ඇවිදිනු දැක ඒ අවතාරයකැයි සිතා බියෙන් මොර ගැසූහ. සියල්ලෝම උන්වහන්සේ දැක බිය වූහ. එහෙත් උන්වහන්සේ එකෙනෙහිම ධෛර්යය ගන්න ඒ මමය බිය නොවන්නැයි ඔවුන්ට කියා ඔවුන් සිටි ඔරුවට නැගුණුසේක. සුළඟ නැවතිනි. ඔවුන් විස්මයෙන් විස්මයට පත් වූහ. ඔවුන්ගේ මනස අඳුරු වී තිබිනි. මක්නිසාද රොටි පිළිබඳ සිද්ධිය ඔවුන්ට අවබෝධ නොවූ බැවිනි. ගෙන්නේසරෙත්ති රෝගීන් සුව කිරීම. ඔහු එගොඩ වී ගෙන්නේසරෙත් රටට පැමිණ ඔරුව වෙරළෙහි බැන්දෝය. ඔවුන් ඔරුවෙන් නික්මුණු කෙනෙහිම ජනයා උන්වහන්සේ හැඳින ගත්ත. ඔහු ඒ අවට රට පුරා දිව ගොස් උන්වහන්සේ යම් තැනකට ආ බව පතල වීද එතනට
රෝගීන් යහන් පිටින් උසුලා ගෙනෙන්න පටන් ගත්ත. උන්වහන්සේ යම්කිසි ගම්මානයකට හෝ ගොවි පළකට හෝ නුවරකට හෝ ඇතුළු වූ සේක්ද ඒ රෝගීන් කඩ පිල්වල තබා ඔවුන්ට උන්වහන්සේගේ සලුවේ දාවල්ල පමණ වත් ස්පර්ශ කරන්න ඉඩ දෙන ලෙස ඉල්ලුව. එසේ ස්පර්ශ කළ හැම දෙනාටම සුවය ලැබිනි.